blood was completely drained. The male victim's eyes were held open with pins. The female victim was in his arms. පිළිගන්නවා සියලු දෙනාම channel Itrix වෙත අද අපි බලන්න යන්නේ 2020 වසරේ ඉතරගත වුණු the postcard killing cinema පටය. ඔබ තාමත් මේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න සමාජ මාධ්‍ය ඔස්සේ අපිව follow කරන්න එක්වන්න අපගේ Telegram group එකට ජාත්‍යන්තර සිනමාව දන්න සිංහලෙන් විඳින්න රැඳෙන්න channel Itrix සමග. Movie ආරම්භයේ තරුණයෙක් සහ තරුණියකගේ මලමිනි දෙකක් පෙන්වනවා. කවුද පුද්ගලයෙක් මේ මලමිනි දෙකෙන් ලේ අරගෙන මොනවද වෙනස් දෙයක් කරන ගමන් ඉන්නේ? ඒ අසලම postcard එකක් තියෙනවා. මේ movie එකේ නම වෙන්නේ The Postcard Killings. මේ කතාවෙන් දෙගහැරෙන්නේ psycho ඝාතකයෙක් ගැනයි. මේ ඝාතකයා තමන් ඝාතනය කරන්නට කලින් මේ ඝාතනයට අදාළ නගරයේ ඉන්න පුවත්පත් මාධ්‍යවේදියෙකුට ඒ බව postcard එකක් මගින් දන්වනවා. නමුත් ඔහු කෙලින්ම කියන්නේ නැහැ ඝාතනයක් කරන්න යනවා කියලා. පුළුවන් නම් ඝාතනය වළක්ව ගන්න කියලා ඔහු ඉඟියක් ලබා දෙනවා. මේ සැරෙත් මේ ඝාතකයා ඒ විදිහටම postcard එකක් යවනවා. ඒ postcard එකේ ලියලා තියෙනවා watch the innocent die කියලා. අහිංසකයෙක්ගේ මරණයක් බලන්න කියලා ලියලා ලන්ඩන් අසල තියෙන පත්‍ර කන්තෝරුවකට මේ postcard එක යවනවා. මේ ඉන්නේ ජේකබ්. ජේකබ් තමයි මේ movie එකේ කතානායකයා වෙන්නේ. පොලිසියෙන් ජේකබ්ව අඬගහගෙන යනවා මෝචරයකට. අඬගහගෙන ගිහින් මිනිහක් පෙන්නලා මෙයාද කියලා බලන්න කියලා කියනවා. ජේකබ් ඒ මුහුණ දැකපු ගමන් අඬන්න පටන් ගන්නවා. ජේකබ් තහවුරු කරනවා ඒ ඉන්නේ ඔහුගේ දියණිය කියලා. පොලිසියෙන් කියනවා අනිත් එකත් ඔහොමම බලලා කියන්න කියලා. ඊළඟ මිනිහත් බලන ජේකබ් තහවුරු කරනවා ඒ ඉන්නේ ඔහුගේ බෑනා කියලා. ජේකබ්ගේ දුව ළඟදී කසාද බැඳලා තියෙන්නේ. මේ දෙන්නා තමන්ගේ මදු සමය ගත කරන්න එළියට ගිහින් තියෙනවා. මෙහෙම ගියපු ගමනේදී තමයි ඔවුන් දෙදෙනාව ඝාතනය කරලා තියෙන්නේ. ජේකබ් ඔවුන් දෙදෙනා ගැන හිතලා ගොඩක් දුක් වෙනවා. අඬනවා, බොනවා, මත් වෙනවා, ඇදගෙන වැටෙනවා. ඊළඟට පෙන්වන්නේ තවත් තරුණ යුවලක්. මේ දෙන්නත් අලුතෙන් කසාද බැඳලා මදු සමය ගත කරන්න යනවා වගේ තමයි අපිට පෙන්වන්නේ. ඊළඟට අවසාන වෙන්නේ මේ දෙන්නගේ ඉරණමද දන්නේ නැහැ. මේ දෙන්නා මැක්ස් සහ සිල්වියා. මේ දෙන්නා ට්‍රේන් ටිකට් එකක් අරගෙන ට්‍රේන් එක නැගලා කොහෙද යන ගමන් ඉන්නේ. මේ දෙන්නගේ සීට් එක ඉස්සරහින් හොඳට හැඩි දැඩි ඇඟක් තියෙන රැවුල කොණ්ඩේ ඔක්කොම වවලා ඉන්න මිනිහෙක් ඇවිල්ලා ඉඳ ගන්නවා. මොහුගේ නම පීටර්. පීටර් කවුද කියලා මේ දෙන්නා දන්නේ නැහැ. නමුත් පීටර් මේ දෙන්නා එක්ක ඉතාමත් හොඳින් කතා බහ කරනවා. කොහෙද මොනවද කරන්න කියලා සියලෝම විස්තර අහන පීටර් සිල්වියා දිහා හැරිලා ඔයා ගොඩක් ලස්සනයි කියලාත් කියනවා. නැවතත් ජේකබ්ව පෙන්නනවා. ජේකබ් හොඳටම බිහිලා ගෙදර වැටිලා ඉන්නේ. ඒ ගෙදරට එන එක කාන්තාවක් ජේකබ්ට හොඳටම බනිනවා. මේ වෙන කවුරුත් නෙවෙයි ජේකබ්ගේ බිරිඳ. නමුත් මේ දෙන්නා ඩිවෝස් වෙලා ඉන්නේ. මේ දෙන්නට ලැබුණු එකම ගැහණු ළමයා තමයි දැන් ඝාතනයට ලක් වෙලා තියෙන්නේ. ජේකබ් සහ බිරිඳ මේ දෙන්නගේ දුවගේ ඝාතනය සිදු වුණු තැනට යනවා. ඝාතනයක් සිදු වුණු තැනකට පිට කාටවත් යන්න බෑ. ඒත් ජේකබ් කලින් පොලිසිය වැඩ කරපු පුද්ගලයෙක්. දැන් ඔහු ප්‍රයිවට් ඩිටෙක්ටිව් කෙනෙක් විදිහට වැඩ කරනවා. ඒක නිසා ඔහු දන්න හඳුනන පුද්ගලයින්ගේ මාර්ගයෙන් ඔහු යනවා ඔහුගේ දුවගේ ඝාතනය සිදු වුණු තැනට. කාමරයට එන ජේකබ් එතන ඉන්න පොලිස් නිලධාරියාගෙන් අහනවා මෙතන උනේ මොනවද කියලා මට පැහැදිලි කරලා කියන්න පුළුවන්ද කියලා. ඒ නිලධාරියා කියනවා අපි ඝාතනය ආරංචි වෙලා මෙතෙන්ට එනකොට ඔයාගේ දුව සහ බෑනාගේ ඇඟේ නූල් පොටක්වත් තිබ්බේ නැහැ. කිසිම ඇඳුමක් තිබ්බේ නැහැ. ඔයාගේ දුවගේ සැමියාගේ ඇස් දෙක වැහෙන්නේ නැති වෙන්න ඇහැ වටේම ඇල්පෙනිති ගහලා තිබ්බා. ඔයාගේ දුවගේ එක අතක් කපලා ඒ අතින් භාගයක් කරන් ඔයාගේ දුවගේ සැමියාගේ කට ඇතුළට ඔබලා තිබ්බා. ඔයාගේ දුවගේ අතේ කොටසක්, ඒ කියන්නේ ඇඟිලි සහිත කොටස තාම හම්බ වෙලා නැහැ කියලා කියනවා. ඊට පස්සේ ඔයාගේ දුව සහ බෑනා මේ දෙන්නගෙම මිනි දෙක ගෙනත් මනක්කල්පිතව අඳින ලද රූපයකට සමාන විදිහට මේ ඇඳේ නිදි කරවලා තියෙන එක තමයි අපි දැක්කේ කියලා කියනවා. ජේකබ් කියනවා මේක සාමාන්‍ය ඝාතනයක් නෙවෙයි. මේක පළිගැනීමකුත් නෙවෙයි. මේ වගේ ඝාතන තව ඉස්සරහටත් සිදුවෙන්න ඉඩ තියෙනවා. මට පේන්නේ එහෙම වෙයි කියලා කියනවා. ඊළඟට ට්‍රේන් එකේ ගමන් කරන මැක්ස් සහ සිල්වියා මේ දෙන්නව පෙන්වනවා. අර පීටර් මේ දෙන්නට කතා කරලා කියනවා අපි මත්පැන් වීදුරුවක් ගමු. මං ගිහිල්ලා බෝතලයක් අරන් එන්නම් කියලා බෝතලයක් ගේන්න යනවා. මැක්ස් සහ සිල්වියා මේ දෙන්නා හොඳටම බය වෙලා ඉන්නේ. අර පීටර් එන්න කලින් අපි මෙතනින් යන් කියලා එමීට එතනින් මාරු වෙලා යනවා. පීටර් ඇවිල්ලා බලනවා මේ දෙන්නව පේන්න නැහැ. කමන්න ගෙනාව බෝතලේ තනියම හරි ගහමු කියලා ෂොට් එකක් දා ගන්නවා. ජේකබ් ඉන්න තැන ටීවී එකේ මේ ඝාතනය පිළිබඳ වාර්තාවක් ඉදිරිපත් වෙනවා. ඒ වාර්තාවේදී කියනවා මේ ඝාතනය සිදුවෙන්න කලින් ඒ ප්‍රදේශයේ පුවත්පත් මාධ්‍යවේදියෙකුට postcard එකක් මගින් ඉඟියක් ලබා දීලා තියෙනවා කියලා. මේක දකින ජේකබ්ට හොඳටම තරහ යනවා. ජේකබ් යනවා
යනවා ඉන්ස්පෙක්ටර් හම්බ වෙන්න. ඉන්ස්පෙක්ටර් හම්බ වෙලා ජේකබ් අහනවා දැන් මේ කේස් එකට අදාළ සියලු දේවල් මම ප්‍රවෘත්තිවලින්ද දැනගන්න ඕනේ කියලා. ඉන්ස්පෙක්ටර් තරහ ගිහින් කියනවා මේක ඔයාගේ ප්‍රයිවට් ඩිටෙක්ටිව් ඒජන්සි එකට ආපු කේස් එකක් නෙවෙයි. දැනට පොලිසියෙන් පරීක්ෂණ පවත්වන කේස් එකක් පිළිබඳ විස්තර තවත් පිට පුද්ගලයෙකුට දෙන්න ඕනේ කියලා කිසිම නීතියක් නැහැ කියලා කියනවා. දැන් ඊළඟට මේ විදිහටම තවත් යුවලක් තවත් නගරයක ඝාතනයට ලක් වෙලා තියෙනවා. ජේකබ් යනවා ඒ පිළිබඳ විස්තර දැනගන්න. ජේකබ් කෙලින්ම යන්නේ මේ ඝාතනය ගැන හොඳින්ම දන්න පුවත්පත් මාධ්‍යවේදියෙක් හම්බ වෙන්න. නමුත් ඔහු ජේකබ් සමග කතා කරන්න කැමති වෙන්නේ නැහැ. ඔහු ජේකබ් එක්ක කතා කරන්න බෑ කියලා යන්න හදනකොට ජේකබ් ඔහුගෙන් අහනවා ඔයාට ළමයි කී දෙනෙක් ඉන්නවද කියලා. මාධ්‍යවේදියා ජේකබ් එක්ක කතා කරන්න පටන් ගන්නවා. ඔහු කියනවා අවසානයේට ඒ නගරයේ සිදුවුණු ඝාතනය පිළිබඳ විස්තර. මම ගිහින් බලනකොට ඒ මල මිනි දෙකම ඇඳ උඩ නිදි කරවලා තිබ්බේ. දෙන්නගේ ඇඟේ නූල් පොටක්වත් නැහැ. කිසිම ඇඳුමක් නැහැ. දෙන්නගේම තොල් කපලා අයින් කරලා එකිනෙකාගේ කට එකට තියලා මහලා මේ තරම් කුරිරු විදිහට කාටවත් ඝාතනයක් කරන්න බෑ කියලා කියනවා ඒ මාධ්‍යවේදියා. මේ ඝාතනයේ සිදුවුණු නගරය සහ අනෙකුත් විස්තර සියල්ල ලබා දීලා ඔහු එතනින් පිටත් වෙලා යනවා. ජේකබ් යනවා එයාපෝර්ට් එකට. ගිහින් එතන ඉන්න කාන්තාවට කියනවා මම දැන්ම මේ නගරයට යන්න ඕනේ කියලා. ඒ නිලධාරිණිය කියනවා අද ඒ නගරයට ආයේ යන්න ෆ්ලයිට්ස් නැහැ කියලා. ජේකබ් අහන්නේ නැහැ මම කොහොම හරි එතනට යන්න ඕනේ කියලා එතන ඉන්න නිලධාරිණියට කෑ ගහනවා. එයාපෝර්ට් එකේ සියලු දෙනා එකතු වෙලා බීලා ඇවිත් කෑ ගහනවා කියලා ජේකබ්ව අල්ලලා හිර කරන්න හදනවා. ඒ වෙලාවේ එතෙන්ට එන පොලිස් ඉන්ස්පෙක්ටර් ජේකබ් කියන්නේ කවුද එයා පිළිබඳ විස්තර සියල්ල කියලා ඔහුව නිදහස් කරනවා. කොහොම දුකෙන් එයාපෝර්ට් එකේ ඉඳගෙන ඉන්න ජේකබ්ට එතනම නිින්ද යනවා. ජේකබ්ට හීනෙන් ඔහුගේ දුව සහ ඇයගේ කසාද දිනේ සිදුවුණු දේවල් පේනවා. ජේකබ්ට හොඳටම නිින්ද ගිහින් ඊළඟට පෙන්වන්නේ ජේකබ් හොයලා බලනවා ඔහුගේ දුව මදු සමය සඳහා කොහෙ කොහෙද ගියේ කියලා. එතනදී ඔහුට දැනගන්න ලැබෙනවා මේ දෙන්න ජර්මනියේ මුනිස් කියන නගරය ඇති හොටෙල් එක නතර වෙලා ඉඳලා තියෙනවා කියලා. ජේකබ් පිටත් වෙලා යනවා ජර්මනියට. ඔවුන් දෙදෙනා නතර වෙලා හිටපු හොටෙල් එකට. එතනින් මෙයාට මොකක් හරි හෝඩුවාවක් ලැබෙයි කියලා ජේකබ් බලාපොරොත්තු වෙනවා. නමුත් ජේකබ්ට කිසිම දෙයක් හම්බ වෙන්නේ නැහැ. ජේකබ් යනවා ඒ නගරයේ පොලිසිය ඉන්ස්පෙක්ටර් මහත්තයා හම්බ වෙන්න. ගිහින් ඔහුට සියලුම විස්තර කියනවා. කියලා කියනවා මේ කේස් එකත් සමග මාව සම්බන්ධ කරගන්න. මට පුළුවන් ඔයාලට උදව් කරන්න. මට දැනගන්න ඕනේ මගේ දුවටයි බෑනටයි මොකද වුනේ කියලා කියනවා. ඊළඟට පෙන්වන්නේ දැන් තුන්වැනි මරණයත් සිදුවෙලා ඉවරයි. මේ මරණයත් බොහොම ලස්සනට කරලා තියෙනවා. ඇස් දෙක ගලවලා උගුල්ලලා අරගෙන රෙදි වේලෙන්ඩ දානවා වගේ වනලා ගිහිල්ලා තියෙන්නේ. මේ සියලු දේ බලන ජේකබ් කියනවා මම ආයේ මෙහෙ ඉඳලා වැඩක් නැහැ. මම යන්න ඕනේ. ඊළඟ මරණය සිදුවෙන්නේ තවත් වෙන කොහේ හරි නගරයක කියලා ඒ නගරයෙන් පිටත් වෙලා යනවා. ඊළඟට පෙන්වන්නේ පුවත්පත් මාධ්‍යවේදිනියක්. ඇයට පෝස්ට් කාඩ්යක් ඇවිල්ලා ඒක ලියලා තියෙනවා Love will never die කියලා. ඒක දැකපු ගමන් ඇය තේරුම් ගන්නවා මෙතනින් එහාට තවත් මරණයක් සිදුවෙන්න යන්නේ ස්වීඩන් වල කියලා. ඇය වහාම ස්වීඩන් වල පොලිසියට දැනුම් දෙනවා. පොලිසියෙන් දෙනවා මේ මාධ්‍යවේදිනිය හම්බ වෙන්න. පොලිසියෙන් ලියුම පරීක්ෂා කරලා බලනවා. බල්ලා කියනවා මීට කලින් මේ වගේ ලියුම් දෙකක් ඇවිල්ලා තියෙනවා. මේ පෝස්ට් කාඩ් එකේ තියෙන අත්අකුරු එක සමානයි. ඒ කියන්නේ මේ සතිය ඇතුළත ස්වීඩන් වල තරුණ යුවලක් ඝාතනයට ලක් වෙන්න යන්නේ. අපි කොහොම හරි මේක නවත්තන්න ඕනේ. නමුත් පිට කාටවත් මේ බව කියන්න එපා කියලා අර මාධ්‍යවේදිනියට කියලා පොලිසියෙන් පිටත් වෙලා යනවා. මේ පෝස්ට් කාඩ් එක පිළිබඳ විස්තර දැනගන්න ජේකබ් අර මාධ්‍යවේදිනිය හම්බ වෙන්න යනවා. නමුත් ඇය ජේකබ්ව හම්බ වෙන්නේ නැහැ. ඇය වයන් තමන්ගේ ගෙදරට ගිහිල්ලා දොර වහ ගන්නවා. ජේකබ් ඇයගේ පස්සෙන්ම ගිහිල්ලා ජේකබ්ගේ විසිටින් කාඩ් එක දොරේ ගහලා කියනවා ඔයාලට මාව හම්බ වෙන්න ඕනේ කියලා හිතුනොත් මේකේ තියෙන නම්බර් එකට මට කතා කරන්න කියලා. නැවතත් මැක්ස් සහ සිල්වියා මේ දෙන්නව පෙන්වනවා. මේ දෙන්න තින්නේ ස්වීඩන් වල. මේ දෙන්න රෙස්ටුරන්ට් එකක් අයිනෙන් ඇවිදගෙන යනකොට නැවතත් පීටර්ව දකින්නවා. පීටර් මේ දෙන්න ළඟට ඇවිත් පොඩ්ඩක් තරහින් අහනවා එදා මට බෝතලයක් ගේන්න කියලා ඔය දෙන්න පැනලා ගියා නේද කියලා. මැක් කියනවා අපෝ නෑ අපේ ස්ටේෂන් එක ආවා ඒකයි අපි බැහැලා ගියේ කියලා. පීටර් කියනවා එදා මාව තනියම දාලා ගියාට අද මං ඔය දෙන්නට දඬුවම් දෙනවා. ඔය දෙන්න අනිවාර්යෙන් මගෙත් එක්ක බියර් එකක් බොන්න ඕනේ කියලා. පීටර් මේ දෙන්නව අඬගහගෙන රෙස්ටුරන්ට් එකට යනවා බියර් බොන්න. ඊළඟට පෙන්වන්නේ ස්වීඩන් වල අර මාධ්‍යවේදිනිය ඩෙසිව. අය මීට කලින් මේ විදිහට සිදුවුණු ඝාතන වල සියලු විස්තර බලනවා. එහිදී අය දැනගන්නවා ඇයගේ පස්සෙන් ආපු ජේකබ් පළවෙනියට ඝාතනය වුණු තරුණියගේ තාත්තා කියලා. ජේකබ් දොරේ ගහලා ආපු විසිටින් කාඩ් එක ඩේසි ළඟ තියෙනවා. ඩේසි ඉක්මනට කෝල් එකක් කරන් ජේකබ්ට කතා කරනවා. ඔහුව ගිහින් හම්බ වෙනවා. එතනදී ඩේසි ජේකබ්ගෙන් අහනවා ඔයා ඇයි මට ඊයේ කිව්වේ නැත්තේ ඔයා ඝාතනය වුණු තරුණියකගේ තාත්තා කෙනෙක් කියලා. මෙහෙම අහපුවා
කිව්වාම ජේකබ් කියනවා මං මේ විස්තර කිව්වා කියලා මගේ ළමයි දෙන්න ආයි පණ පිටින් එන්නේ නැහනේ. ඒක නිසා මං කැමති නෑ මගේ ළමයි ගැන කියන්න කියලා. ඊළඟට පෙන්නන්නේ මැක් සහ සිල්වියා මේ දෙන්නව. පීටර් බියර් එකක් බීලා මේ දෙන්නව එක්කරගෙන තවත් රෙස්ටුරන්ට් එකකට යනවා. එතනදී පීටර් ඔහුගේ බිරිඳ කියලා තවත් ටැටූ ගන්න කාන්තාවක්ව හඳුන්වලා දෙනවා. මේ හතර දිනාම එදා රාත්‍රියේ ඒ රෙස්ටුරන්ට් එකේ සතුටින් කාලා බීලා කාලය ගත කරනවා. ජේකබ් මේ වෙනකල් ඇවිත් තියෙන පෝස්ට් කාඩ් වල තියෙන දේවල් ගැන පරීක්ෂා කරනවා. එතන එක පෝස්ට් කාඩ් එකක තියෙන්නේ අහිංසකයෙක්ගේ මරණයක් ගැන. ඊළඟ පෝස්ට් කාඩ් එකේ තියෙන්නේ ආදරය ගැන. අනිත් එකේ තියෙන්නේ වේදනාව ගැන. ජේකබ් දැනගන්නවා මේ මරණ ඇතුළේ තියෙන්නේ වේදනාව, ආදරය සහ මරණය. මේ තුනෙහි සංකලනයක් බව. මේ වචන තුන සහ ඝාතනයෙන් පසුව මලමිනි තියලා තියෙන ආකාරය. මේ සියල්ල ගැන කල්පනා කරන ජේකබ්ට හිතෙනවා මේ ඝාතකයින් සහ ඈත ඉතිහාසයේ පැරණන් විසින් අඳින ලද මනක්කල්පිත සිතුවම් සමග සම්බන්ධයක් තියෙන්න ඕනේ කියලා. මේ ගැන තවත් වැඩිදුර විස්තර දැනගන්න ඕනේ කියලා ජේකබ් ඩෙසි සමග යනවා ලයිබ්‍රරි එකට. ගිහින් මනක්කල්පිත සිතුවම් පිළිබඳ පොතක් අරගෙන බලනවා. මෙතනදී ජේකබ් දැනගන්නවා ඝාතකයා ඝාතනයෙන් පස්සේ මලමිනි තියලා යන්නේ මේ පොතේ තියෙන මනක්කල්පිත සිතුවම් වල තියෙන ආකාරයට කියලා. ජේකබ් ඉන්ස්පෙක්ටර් හම්බ වෙලා සියල්ල පැහැදිලි කරනවා. අපි හොයන්නේ නිකම්ම නිකං ඝාතකයෙක් නෙවෙයි. ඔහු පැරණි පොත් සහ චිත්‍ර පිළිබඳ ඇල්මක් තියෙන පුද්ගලෙයි. හොඳ දැනුමක් සහිත පුද්ගලෙයි. නමුත් ඔහු ඇයි වේදනාව, මරණය සහ ප්‍රේමය ගැන කතා කරන්න කියලා තාම දන්නේ නැහැ කියලා කියනවා. මේ සියල්ල හොයාගත්තු නිසා ඉන්ස්පෙක්ටර් කියනවා මේ කේස් එක විසඳන්න ඔයත් අපිත් එක්ක සම්බන්ධ වෙන්න කියලා. ඊට පස්සේ ජේකබ් කරන්නේ මෑතකදී පැවැත්වුණු පැරණි සිතුවම් ප්‍රදර්ශන, මනක්කල්පිත චිත්‍ර ප්‍රදර්ශන මේ සියල්ලගෙම CCTV වීඩියෝ අරන් එකින් එක බලන එක. ජේකබ් හිතනවා මේ පිළිබඳ ඇල්මක් ඇති ඝාතකයා අනිවාර්යෙන් මේ චිත්‍ර ප්‍රදර්ශන වලට එන්න ඕනේ. ඇවිත් අනිවාර්යෙන් ඒ සියල්ල බලන්න ඕනේ කියලා. ජේකබ් සැක කරන විදිහටම මේ ප්‍රදර්ශන වලට දෙන්නෙක් ඇවිල්ලා ඉන්නවා. මේ දෙන්න පැය ගාණක් ඒ පින්තූර දිහා බලාගෙන ඉන්නවා. නමුත් මේ දෙන්න ඇවිත් තියෙන්නේ වෙන වෙනම. ඒ වගේම දෙන්නම ඔළුව සහ මූණ වැහෙන්න ජැකට් දාගෙන ඉන්න හින්දා කවුද කියලා අඳුරගන්න බැහැ. මෙහෙම බලාගෙන ඉන්න පුද්ගලයන් දෙදෙනා CCTV කැමරා කොහෙද තියෙන්නේ කියලා හොඳින් දැනගෙන ඉඳලා තියෙනවා. ඉතාමත් දිගු කාලයක් මේ චිත්‍ර දිහා බලාගෙන ඉඳලා CCTV කැමරා වලට මුහුණ පෙන්නන්න නැතුව එතනින් හිමීට අයින් වෙලා යනවා ඒ කැමරා වල සඳහන් වෙලා තියෙනවා. දැන් පොලිසිය තමන් කාවද හොයන්නේ කියලා පොඩි නිගමනයකට එනවා. මේ පුද්ගලයා පැරණි කෞතුකාගාර සහ චිත්‍ර ප්‍රදර්ශන වල අනිවාර්යෙන් ඉන්න පුළුවන්. ජේකබ් කියනවා අනිවාර්යෙන් අපිට මේ පුද්ගලයව හොයාගන්න පුළුවන් කියලා. නමුත් ජේකබ් කියනවා අවසානයට ආපු ලියුම ඇවිල්ලා දවස් 6ක් ඉවරයි. හෙට 7 වෙනි දවස අනිවාර්යෙන් හෙට දවසේ ඝාතනයක් සිදු විය යුතුයි. අපි කොහොම හරි ඒ ඝාතනය වළක්වන්න ඕනේ කියලා කියනවා. ඒත් ඒක කොහොමද කරන්න යන්නේ කියලා ජේකබ්ට අදහසක් නැහැ. 7 වෙනි දවස උදා වෙනවා. ඉතාමත් වේගයෙන් යොට් එකක් යනවා පෙන්වනවා. මේ යොට් එකේ එක පැත්තක මැක්ස් සහ සිල්වියා, අනිත් පැත්තේ පීටර් සහ ඔහුගේ බිරිඳ. මේ හතර දෙනාගෙන් කවුද ඝාතනය කරන්න යන්නේ? කවුද මරණයට පත් වෙන්නේ? ඊළඟට පෙන්වන්නේ ජේකබ් සමග පොලිසිය ඉතාමත් වේගෙන් කොහෙදෝ යනවා. මෙයාලා යන්නේ නගරයෙන් පොඩ්ඩක් ඈතට මුහුද අයිනේ තියෙන පොඩි ගෙදරකට. ඒ ගෙදරට ගිහින් බලපුවාම යෝලා ඝාතනයට පත් වෙලා ඉන්නවා. මේ වෙන කවුරුත් නෙවෙයි, පීටර් සහ ඔහුගේ බිරිඳ. එතකොට මොවුන් දෙදෙනා ඝාතනය කරේ කවුද? මැක් සහ සිල්වියාද? මේ දෙන්නව මරලා වෙනස්ම ආකාරයකට තියලා තියෙන්නේ. මේ තියලා තියෙන ආකාරය දකින ජේකබ් කියනවා මේ ආදරයට ඉතාමත් සම්බන්ධයි. ආදරය සහ ප්‍රේමයෙන් මත්වන පුද්ගලයෙක් තමයි මේ ඝාතන සියල්ල කරන්නේ. මීට කලින් සිදුවුණු මරණයකදී මේ පුද්ගලයා පෝස්ට් කාඩ් එකක් එවලා තිබ්බා ආදරය කවදාවත් මිය යන්නේ නැහැ කියලා. Love will never die. ඒ නිසා මම හිතන්නේ මේ පුද්ගලයා ආදරය නිසා සයිකෝ බවට පත් වෙලා තියෙන්නේ කියලා. මෙහෙම පරීක්ෂණ ඉදිරියට කරගෙන යනකොට මේ පොලිස් නිලධාරීන්ට හම්බ වෙනවා පීටර් යුවල සහ මැක් සහ සිල්වියා පබ් එකක ඉන්න ඡායාරූපයක්. CCTV කැමරාවකින් ගත්ත ෆොටෝ එකක් නිසා ඒ තරම් පැහැදිලි නෑ. නමුත් කෙසේ හෝ පරිගණකේ භාවිතා කරලා මුහුණු දෙක පැහැදිලි කරගන්නවා. ඉන්පසුව මේ යුවල කොහේ හිටියත් අත්අඩංගුවට ගන්න ඕනේ කියලා තීරණය කරනවා. සියලුම පොදු ස්ථාන සහ හොටෙල් වලට මොවුන්ගේ ඡායාරූපයවල මොවුන් දුටුවොත් පොලිසියට දැනුම් දෙන්න කියලා නිවේදනය කරනවා. මැක් සහ සිල්වියා මේ දෙන්න යනවා හොටෙල් එකකට කාමරයක් වෙන් කරගන්න. එතනදී ඒ නිලධාරියා පොලිසියට දැනුම් දෙනවා. ඒ අනුව පොලිසියෙන් නැවිත් සිල්වියා සහ මැක් මේ දෙදෙන අත්අඩංගුවට ගන්නවා. මේ දෙපළගෙන් වෙන වෙනම ප්‍රශ්න කෙරෙනවා. මේ ප්‍රශ්න කිරීමවලදී මේ දෙන්න කියන්නේ ඒ දෙන්නම අලුතෙන් කසාද බැඳපු බව, තමන්ගේ මදු සමය විනෝදයෙන් ගත කරන්න මේ නගරයට ආපු බව. සිදුවුණු ඝාතනය පිළිබඳ සාධනීය කිසිදු කරුණක් මොවුන් දෙදෙනාගෙන් ලබා ගන්න බැරි වෙනවා. ඒ අනුව මොවුන් දෙදෙනාට විරුද්ධව කිසිදු සාක්ෂියක් පොලිසිය ළඟ නැහැ. ඒ නිසා පොලිසිය කියනවා කිසිදු සාක්ෂියක් නැතුව පැය 12කට වැඩිය අපිට මොවුන් දෙදෙනා රඳවාගෙන ප්‍රශ්න කරන්න බෑ. පොලිසිය මොවුන් දෙදෙනා නිදහස් කරන්න තීරණය කරා. ජේකබ් දිගින් දිගටම කියනවා මට අනිවාර්යෙන් ලොකු සැකයක් තියෙනවා. අනිවාර්යෙන් මේ ඝාතන සියල්ලම කර
කරන්න ඇත්තේ මේ දෙන්න තමයි කියලා. නමුත් පොලිසියෙන් ජේකබ්ට කියනවා මේ සියලුම ඝාතන සිදුවන වෙලාවේ මේ දෙන්න එම ස්ථානවල හිටියේ නැහැ කියනත් වෙනත් ස්ථානවල හිටියා කියනත් ඔවුන් ළඟ සාක්ෂි තියෙනවා. මොවුන් දෙදෙනා එම වෙලාවන්වල කොහේ කොහෙද හිටියේ කියන ඔවුන් ළඟ ඒ සඳහා වන සියලුම බිල්පත් තියෙනවා. ගොඩක් වෙලාවට මොවුන් දෙදෙනා හෝටල් සහ රෙස්ටුරන්ට් වල ඉඳලා තියෙන්නේ. ඒ නිසා මොවුන් දෙදෙනාට විරුද්ධව කිසිදු සාක්ෂියක් අපි ළඟ නැහැ. ඒක නිසා අනිවාර්යෙන් මොවුන් දෙදෙනා නිදහස් කරන්න ඕනේ කියලා පොලිසියෙන් මේ දෙන්නව නිදහස් කරනවා. ජේකබ් ඉන්ස්පෙක්ටර් හම්බෙලා නැවත නැවතත් කියනවා අනිවාර්යෙන් අර යුවළ තමයි කරන්න ඇත්තේ. ඒකට අපි සාක්ෂියක් හොයාගන්න ඕනේ කියලා. ඉන්ස්පෙක්ටර් කියනවා සාක්ෂියක් නැතුව මට කිසිදු දෙයක් කරන්න බෑ. මම තව දවස් කිහිපයකින් විශ්‍රාම යන්න ඉන්නේ. නීතියෙන් පිට මට වැඩ කරන්න බෑ කියලා ඔහුගේ සාක්කුවෙන් පින්තූරයක් කරන් දෙනවා. ඒක ජේකබ්ගේ දුවගේ පින්තූරයක්. ජේකබ් බහනවා මේක කොහෙන්ද ඔයාට හම්බුනේ කියලා. ඉන්ස්පෙක්ටර් කියනවා ඒක ඔයාට වැඩක් නෑ. මේක ඔයාට ඕනනේ ඔයාත් තියාගන්න කියලා. ඉන්ස්පෙක්ටර් එතනින් හිමීට යනවා. එදා රා ජේකබ් ඔහුගේ බිරිඳ සමග කතා කරනවා. ජේකබ් බොහොම දුකෙන් ඉන්නේ. ඔහු කියනවා මට කිසිම සාක්ෂියක් හම්බුනේ නෑ. නමුත් මට මැක් සහ සිල්වියා ගැන ලොකු සැකයක් තියෙනවා. ඔවුන් දෙන්න කසාද බැඳ කිව්වට ඔවුන් ළඟ කිසිදු විස්තරයක් නෑ. ඔවුන් දෙදෙනාගේ පවුල් විස්තර හා ඊට කලින් මොනවද කරේ කියන කිසිදු විස්තරයක් ඔවුන් ළඟ තිබ්බේ නෑ. ඔවුන් ඒ බව කිව්වෙත් නෑ. මට හිතෙන්නම මේ දෙන්න තමයි මේ සියල්ල කරන්න ඇත්තේ කියලා කියනවා ජේකබ්. ජේකබ්ගේ බිරිඳ කියනවා ආරක්ෂක අමාත්‍යාංශ පුද්ගලයෙක්ව මම අඳුරනවා. මම මැක් සහ සිල්වියා පිළිබඳ මොකක් හරි විස්තරයක් ඔහුගෙන් දැනගන්න පුළුවන්ද කියලා උත්සාහ කරන්නම් කියනවා. ඊළඟ දවසේ ජේකබ්ගේ බිරිඳ යනවා ඔහුව හම්බ වෙන්න. ඔහුව හම්බ වෙලා මේ පිළිබඳ කතා කරනවා. ඒ මොහොතේදී ඔහු කියනවා මේ ඝාතන සිදුවෙලා තියෙන්නේ රටවල් තුනක. ඒ නිසා මේ පිළිබඳ පරීක්ෂණ පැවැත්වෙන්නේ රටවල් තුනක පොලිසිවලින්. ඒක නිසා එක රටක පොලිසියක් මේ පිළිබඳ විස්තර තවත් රටක පොලිසියකට ලබා දෙන්න කැමති නැහැ. ලබා දෙන්නෙත් නැහැ. ඒ නිසා තමයි මේ ප්‍රශ්නේ මේ තරම් සංකීර්ණ වෙලා තියෙන්නේ. ඇමරිකාව, රුසියාව සහ ස්වීඩනය මේ තුන්දෙනාම එකතු වෙලා මේ පරීක්ෂණය කරානම් අනිවාර්යෙන් ප්‍රගතියක් ලබා ගන්න පුළුවන් කියනවා. ජේකබ්ගේ බිරිඳ අහනවා ඇමරිකාවේ අපේ රටේදී වෙච්ච ඝාතන පිළිබඳ පරීක්ෂණවලදී මොකක් හරි දෙයක් හම්බ වෙලා තියෙනවද? වැදගත් දෙයක් මොකක් හරි තියෙනවා නම් මට කියන්න කියලා. ඒ මොහොතේ පුද්ගලයා කියනවා මේ ඝාතනය සම්බන්ධ සියලුම පරීක්ෂණ වාර්තා මම බැලුවා. මට එක පුද්ගලයෙක් ගැන සැකයක් තියෙනවා. නමුත් ඒ පුද්ගලයා දැනට සිරගත වෙලා ඉන්නේ. ඔහු මීට කලින් කොටස් විලඳපුලේ ව්‍යාපාරිකයින් රැසක් රවට්ටලා කෝටි ගානක මුදල් අයථා ලෙස උපයාගත්තා කියලා සිරගත වුණා. නමුත් ඔහුට විරුද්ධව කිසිදු සාක්ෂියක් තිබ්බේ නැහැ. ඔහු උපයාගත් මුදල් කොහෙද තියෙන්නේ කියලාත් කවුරුත් දැනගෙන හිටියේ නැහැ. ඒ නිසා ඔහුව නිදහස් කරන්න යන මොහොතේ නැවතත් ඔහු පිළිබඳ සියලුම සාක්ෂි එක පාරටම එළියට ආවා. කවුද මේ සාක්ෂි ඔහුට විරුද්ධව ඉදිරිපත් කරන්න කියලා බලනකොට ඔහුගේම පුතා සහ දුව ඒ සාක්ෂි පරීක්ෂණය කිරීමෙන් පසුව ඔහු වැරදිකරු බවට තීරණය කර නැවතත් ඔහු සිරගත කරා. මේ පුද්ගලයා පිළිබඳ විස්තර හොයාගෙන ගියොත් යම් දෙයක් දැනගන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා කියලා කියනවා ඒ පුද්ගලයා. ජේකබ්ගේ බිරිඳ මේ සියල්ල ජේකබ්ට කියනවා. ජේකබ් කල්පනා කරනවා මෙම ඝාතන සහ මේ හිරේ ඉන්න පුද්ගලයා අතර තියෙන සම්බන්ධය මොකද්ද? මේ දේවල් කියන්නේ ඇත්තරමද නැත්නම් මේ දේවල් කිව්වේ පිස්සෙක්ද කියලා. ජේකබ් සහ ඩේසි ඊළඟ දවසේ හොටෙල් එක කෑම ගන්නවා පෙන්වනවා. කෑම කාලා ඉවරනහම හොටෙල් එකෙන් බිල ගෙනත් තියෙනවා. ජේකබ් සල්ලි දීලා එහා පැත්තේ මේසේ දිහා බලනවා. ජේකබ් දකිනවා ඒ මේසේ උඩ බිලක් තියෙනවා. කෑම ගන්න හොටෙල් සහ රෙස්ටුරන්ට් වලට එන ගොඩක් අය බිලක් අරන් යන්නේ නැහැ. ඒ අය ගෙවලා බිල එතනම දාලා යනවා. ජේකබ් තීරණය කරනවා මැක් සහ සිල්වියා කියලා තියෙන බොරු. ඒ දෙන්නා ඝාතන සිදුවන වෙලාවේ එම ස්ථානවල හිටියේ නැහැ කියලා පෙන්නපු බිල් සියල්ලම වෙන කවුදෝ කාපු බීපු එව්වා. ඝාතනයෙන් පස්සේ හොටෙල් එකට යන මැක් සහ සිල්වියා එම ස්ථානයේ තියෙන බිල් සහ අනෙකුත් සියලු දේවල් එකතු කරගන්නවා. ඒ මගින් ඔවුන් සාක්ෂි විදිහට පෙන්වන්නේ ඒ වෙලාවේ ඒ හොටෙල් එකේ හිටියේ කියලා. ජේකබ් තහවුරු කරගන්නවා මේ දෙන්නා තමයි මේ සියලුම දේවල් කරන්න කියලා. නමුත් ජේකබ් අතේ දැනට මේ දෙන්නට විරුද්ධව කිසිදු සාක්ෂියක් නැහැ. දැන් මෙහෙමම අතීතය පෙන්වන්න පටන් ගන්නවා. මේ ඉන්නේ කොටස් වෙළඳපොළ රවට්ටලා හිරේ ගියපු රපට්. රපට් ඉතාමත් දරුණු සහ කුරිරු පියෙක්. තමන්ගේ ළමයින්ට හැම වෙලාවෙම ඉගෙන ගන්න කියලා ගොඩක් වද දීලා තියෙනවා. මේ පුද්ගලයාට තමයි මනස්කල්පිත විරූපී සිතුවම් පිළිබඳ ආශාවක් තිබලා තියෙන්නේ. කෝටි ගානක මුදල් යට කරලා ඒ සිතුවම් ගෙනල්ලා මොහු ඔහුගේ ආශාව ඉවර වෙනකන් ඒ දිහා බලාගෙන ඉඳලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි මේ පුද්ගලයා තමන්ගේ ළමයින්ටත් ඒ පිළිබඳ ඇල්මක් ඇති කරලා තියෙනවා. කොයි වෙලාවෙත් ළමයින්ට ගුටි බැට සහ පරුස වචන වලින් සංග්‍රහ කරලා තියෙනවා. රපට් පිළිබඳ පරීක්ෂණයකින් ජේකබ් මේ සියල්ල දැනගන්නවා. මැක් සහ සිල්වියා දැනගන්නවා පොලිසියෙන් තමන් පිළිබඳ විස්තර හොයන බව. මැක් සහ සිල්වියා මේ දෙන්නව පොලිසියෙන් නිදහස් කරන්නේ තමන් ඉන්න හොටෙල් එකෙන් වෙන කොහෙවත් යන්න බෑ කියලා. නමුත් නැවතත් පොලිසියෙන් මැක් සහ සිල්වියා හම්බ වෙන්න එනකොට මේ දෙන්න හොටෙල් එකේ පේන්න නැහැ. හොටෙල් එකේ ඉන්න සේවකයින් දෙදෙනෙකුට පහර දීලා ඔවුන් දෙන්නගේ ඇඳුම් අරගෙන ඇඳගෙන හොටෙල් සේවකයින් දෙන්නෙක් වගේ මේ දෙන්න හොටෙල් එකෙන් එළියට ගිහිල්ලා මැක් සහ සිල්වියා පැනලා ගිහින් කියලා දැනගෙන ජේකබ්ට හොඳටම තරහා යනවා.
මේ අතරේ ජේකබ්ගේ බිරිඳ යනවා රපට්ගේ ගෙදරට. ඇය යම් හොඩුවාවක් ලබා ගන්න උත්සාහ කරනවා. මේ දේ දකින අල්ලපු ගෙදර කාන්තාව එතෙන්ට ඇවිත් කියනවා, "ඔයා කවුද? ඔයා ගෙදරින් එළියට යනවද? නැත්නම් මම පොලිසියට කියන්නද?" කියලා. ජේකබ්ගේ බිරිඳ කියනවා, "මේ ගෙදර විකුණන්න දාලා තියෙන්නේ. මම ගන්න හිතාගෙන ඉන්නේ. ඒකයි මම මේ ගෙදර ගන්න ආවේ" කියලා. අල්ලපු ගෙදර කියන්නේ ඉතින් කවදාවත් ඕෆ් වෙන්නේ නැති CCTV කැමරාවක්නේ. ඇය ජේකබ්ගේ බිරිඳ අඬගහගෙන ගිහින් මේ ගෙදර සහ මේ ගෙදර හිටපු පුද්ගලයන් පිළිබඳ සියලුම විස්තර කියනවා. මෙතනදී ඒ කාන්තාව කියනවා රපට් කොයිතරම් නරුම පුද්ගලයෙක්ද කියලා. අර ළමයි දෙන්න කොයිතරම් හිංසනයන්ට ලක්ුණාද කියලා. මේ සියලු පරීක්ෂණ සිදුවෙන අතරේ නැවතත් ඝාතනයක් සිදුවෙනවා. මෙතෙක්කල් ඝාතන සිදුවුනේ ගෙදරක හෝ හොටෙල් කාමරයක. නමුත් මේ සැරේ ඝාතනය සිදුවෙලා තියෙන්නේ එලිමහනේ. කිසිදු බයක් නැතුව තරුණ යුවලක් ඝාතනය කරලා ගල් වැටියකට හේතු කරලා තියලා ගිහින් තියෙනවා. ජේකබ් මේ ඝාතනයේ පින්තූර එකින් එක බලන ගමන් ඉන්නේ. එහිදී ඔහු දකිනවා එතන තියෙන මලසිරුරේ මුහුණට හේතු කරලා තියෙන අත, ඒ අතේ තියෙන මුද්ද ඒ වෙන කාගේවත් නෙවෙයි. එතන තියෙන ජේකබ්ගේ දුවගේ නැති වුණු අතේ කොටස, ඒ අතේ තියෙන ජේකබ්ගේ දුවගේ මගුල් මුද්ද. ජේකබ් හොඳටම දුක් වෙනවා, අඬනවා, කෑ ගහනවා. ජේකබ් සහ ඔහුගේ බිරිඳට දැන් හොඳටම තරහයි. ජේකබ්ගේ බිරිඳ නිකන් ඉන්නේ නැහැ. ඇය යනවා රපට්ව හම්බෙන්න හිර ගෙදර. ඇය කියනවා රපට්ට, "මම ලෝය කෙනෙක්. මම ඔයාව නිදහස් කරගන්න උත්සාහ කරන්නේ. මට ඔයා පිළිබඳ සියලුම විස්තර ඕනේ. ඔයාගේ ළමයි සහ පවුල පිළිබඳ විස්තරත් ඕනේ" කියලා. මෙතනදී ඇය දැනගන්නවා රපට්ට ළමයි පිළිබඳ කිසිදු ආදරයක් හෝ සෙනෙහසක් නැහැ කියලා. නමුත් රපට් මේ ළමයි දෙන්නට හොඳින් උගන්වනවා කියලා හිතාගෙන ඒ ළමයින්ට ගොඩක් වද දීලා තියෙනවා. මේ ළමයි දෙන්නගෙන් කවුරු හරි වැරද්දක් කරපු ගමන් කාමරයකට දාලා වහලා හොඳටම ගහලා තියෙනවා. මේ ළමයි දෙන්නගෙන් රපට් කැමැතිම නැත්තේ ගැහණු ළමයාට. ඒ ගැහණු ළමයාට මේ රපට් ගොඩක් වද දීලා තියෙනවා. අවසානයේ රපට් කියනවා, "මම මොනවා කළත් ඒ ළමයි දෙන්නව වෙන් කරන්නම බෑ. මොන වැරද්ද කළත් මොන දේ කළත් දෙන්නම එකතු වෙලා කරන්න" කියලා. මේ සියලු දේ හොඳින් අහගෙන ඉන්න ජේකබ්ගේ බිරිඳ සියලුම දේ ජේකබ්ට කියනවා. ඊළඟට පෙන්වන්න මැක්ස් සහ සිල්වියා. මේ දෙන්න අලුත කසාද බඳපු ජෝඩුවක් කියලා අපි හිතාගෙන හිටියට මේ දෙන්න අයියයි නංගි. මේ සියලුම ඝාතන කරලා තියෙන්නේ මේ අයියයි නංගි එකතු වෙලා. මේ දෙන්න කරන කියන දේවල් බලපුවාම අපිට පේන්නේ මේ දෙන්න අතර අසම්මත පෙමක් ඇති වෙලා තියෙනවා. මේ සම්බන්ධය රපට් දැනගෙන මේ දෙන්නට ගොඩක් වද දීලා තියෙනවා. මේ දෙන්න වෙන් කරන්න උත්සාහ කරලා තියෙනවා. මේ කාලයේදී තමයි රපට් මූල්‍ය වංචාවක් සඳහා සිරගත වෙන්නේ. රපට්ට විරුද්ධව සාක්ෂි නැති නිසා රපට් නිදහස් වෙන්න යනකොට මේ අයියයි නංගි එකතු වෙලා තමයි තියෙන සියලුම සාක්ෂි රපට්ට විරුද්ධව ඉදිරිපත් කරලා තියෙන්නේ. මේ නිසා නැවතත් රපට් දිගු කාලයකට සිරගත වෙලා තියෙනවා. රපට් මෙලෙස සිරගත වුණු පසු මොවුන් දෙදෙනා නිදහසේ කාලය ගත කරලා තියෙනවා. නමුත් මොවුන් දෙදෙනාගේ මේ අසම්මත පෙම් සම්බන්ධතාවය සමාජය පිළිගන්නේ නැහැ. මේ නිසා මොවුන් දෙදෙනා ගොඩක් ප්‍රශ්නවලට මුහුණ දීලා තියෙනවා. මිනිස් වර්ගයාගේ මුල් කාලයේ කාන්තාවක් සහ පිරිමියෙක් අතර ඇතිවන ප්‍රේම සම්බන්ධය මේ සමාජයේ පිළිගත්තද වර්තමානයේ වෙනකොට පිරිමින් දෙදෙනෙක් සහ කාන්තාවන් දෙදෙනෙක් අතර ඇතිවන පෙම් සම්බන්ධයද මේ සමාජයේ පිළිගැනීමට පුරුදු වෙලා තියෙනවා. මැක්ස් සහ සිල්වියා මේ දෙන්නගේ බලාපොරොත්තුව වෙන්නේ සමාජයෙන් තවදුරටත් ඉදිරියට ගිහින් අයියයි නංගි අතර තියෙන ප්‍රේම සම්බන්ධතාවයක්ද මේ සමාජයේ පිළිගත යුතුයි. වර්තමානයේ මේ සමාජයේ ඒ පිළිගන්නේ නැති නිසා ඒ කෝපය මොවුන් දෙදෙනා සමාජය තුළට මුදා හරින්නේ ඝාතනයක් කිරීමෙන්. ඒ ඝාතනය මගින් ඔවුන් සමාජයට ආදරය, වේදනාව සහ මරණය මේ වචන තුනෙහි ගැබ්ව තියෙන අර්ථය සමාජයට තේරුම් කිරීමට මොවුන් දෙදෙනා උත්සාහ කරනවා. අසම්මත පෙමක් සාධාරණීකරණය කිරීමට උත්සාහ කරනවා. මේ නිසාවෙන් අලුත බැඳපු යුවලක් තෝරගෙන සතුටින් ඉන්න යුවලක් තෝරගෙන ඔවුන් ඝාතනය කරනවා. මෙලෙස ඝාතන සිදු කරන මැක්ස් සහ සිල්වියා තමන් දන්නා ප්‍රේමයේ සම්බන්ධ මනක්කල්පිත සිතුවම්සේ ඒ මිනි තබමින් සමාජයට යම් දෙයක් කියන්නට උත්සාහ කරනවා. මොවුන් දෙදෙනා සමාජයට කියන්න බලාපොරොත්තු වෙන්නේ අපි දෙදෙනා ආදරය කරනවා. මේ සමාජය මේ ආදරය පිළිගන්නේ නැති නිසා දැඩි වේදනාවකින් ඉන්නවා. අප දෙදෙනා වෙන්වෙන්නේ මරණයෙන් පමණයි. මොවුන් දෙදෙනා සිදු කරන සියලුම ඝාතනයන් මේ සමාජගත කිරීම උදෙසා පමණයි. මැක්ස් සිල්වියාට කියනවා, "අපි මෙතනින් මේ සියල්ල නතර කරමු. කොහේ හරි ඈත පළාතකට ගිහින් අපි නිදහසේ ජීවත් වෙමු" කියලා. නමුත් සිල්වියා දැඩි කෝපයකින් පසු වෙනවා. ඇය කැමති වෙන්නේ නැහැ. දැන් පොලිසිය තහවුරු කරගෙන ඉවරයි මේ දෙන්න තමයි ඝාතකයින් කියලා. මේ දෙදෙනාගේම පින්තූර සමාජගත කරනවා. මේ දෙන්නව හොයන්න පොලිසිය ලොකු පිරිසක් යොදවනවා. සියලුම ස්ථානවල මොවුන් දෙදෙනා හොයමින් පොලිසියෙන් සැරිසරනවා. ජේකබ් හිතනවා එයාපෝර්ට් එකෙන් නැත්තම් ස්ටේෂන් එකෙන් මේ දෙන්නට ගැලවිලා කොහොමත් යන්න බෑ. ඒක නිසා මෙයාලා පාර යන වාහනයක තමයි යන්න ඕනේ කියලා. පොලිස් ඉන්ස්පෙක්ටර්ගෙන් වාහනයක් ඉල්ලගන්න ජේකබ් ඩේසි සමග මේ රටෙන් පැනගන්න පුළුවන් පාරක් දිගේ ගමන් කරනවා. මෙහෙම යන මග පිටිපස්සෙන් ආපු වාහනයක් ජේකබ්ගේ වාහනය හප්පනවා. කවුද කියලා බලනකොට මැක්ස් සහ සිල්වියා. ඉතාමත් වේගෙන් එන මේ දෙන්න ආපහු පාරක් ජේකබ්ගේ වාහනය හප්පනවා. ජේකබ්ගේ වාහනය පාරේ නිවතට විසි වෙලා පෙරලිලා රෝල් වෙලා යනවා. මෙහෙම රෝල් වෙන වාහනය නිවතට විසි වෙනවා ජේකබ්.
ජේකබ්ට සිහිය නැති වෙනවා. ටික වෙලාවකින් පස්සේ නැවතත් සිහිය එන ජේකබ් නැගිටලා වාහනේ ළඟට ගිහින් බලනවා. ගිහින් බලනකොට ඩේසිව පේන්න නැහැ. මැක්ස් සහ සිල්වියා මේ දෙන්න ඩේසිව උස්සගෙන ගිහිල්ලා හෙමිට පාරට එන ජේකබ් ඉස්සරහින් එන වාහනේ නවත්තනවා. ජේකබ් ඉස්සරහා ලොරියක් නවත්තනවා. ඒ ලොරිය නගින ජේකබ් ගමන් කරන්න පටන් ගන්නවා. ටික දුරක් ඩේසි සමග ගමන් කරන මැක්ස් සහ සිල්වියා පාර අයිනේ වාහනේ නවත්තලා ඩේසිව බස්සනවා. මැට් ඩේසිට වහ බෝතලයක් දීලා කියනවා මේක ඔයාම බොනවද නැත්තම් මේ පිහියෙන් බෙල්ල කපන්නද කියලා. ඩේසි වහ බොන්න නැතුව මොවුන් දෙදෙනගෙන් බේරෙන්න දඟලනවා. ඒ මොහොතේ අර ලොරිය නගලා බස්සෙන් ආපු ජේකබ් එතෙන්ට එනවා. අතේ තියෙන තුවක්කුව පෙන්නලා කියනවා වෙඩි කනවද නැත්තම් ඩේසිව අතෑරිනවද කියලා. ඩේසි දැන් තමයි මරබියෙන් පොඩ්ඩක් මිදෙන්නේ. ජේකබ් අතේ තුවක්කුවක් තිබ්බත් සිල්වියා සත පහකට ගණන් ගන්නේ නැහැ. සිල්වියා කියනවා අපේ අරමුණ කරා අපි යනවා. අපි දෙන්නව කාටවත් වෙන් කරන්න බෑ. අපේ මරණය තීරණය කරන්නේ අපිමයි කියලා පිහියක් කරන් ඇනගන්න උත්සාහ කරනවා. ජේකබ් සිල්වියාව වළක්වන්න සිල්වියාට වෙඩි තියන්න හදනවා. ඒ මොහොතේ මැක් ඉස්සරහට පනිනවා. එතනදී මැක්ට වෙඩි වදිනවා. මැක්ට වෙඩි වැදුනත් සිල්වියා නතර වෙන්නේ නැහැ. හිමෙන් වැහිලා තියෙන ප්‍රදේශයේ මැක්ව හොඳින් අල්ලගෙන බිම දිගේ ඇදගෙන යනවා පෙන්වනවා. ඩේසි හිමේ වැටලා දඟලනවා දකින ජේකබ් ඉක්මනට ඩේසි ළඟට ඇවිත් ඇයට මොනවද වෙලා තියෙන්නේ කියලා බලනවා. ඩේසිගේ අත්පා බැඳලා තියෙන්නේ. ජේකබ් සියල්ල ලැහෙනවා. ඒ මොහොතේ ඩේසි කියනවා මාව බේරගන්නවට වැඩිය අර දෙන්නව අල්ලගන්න ඉක්මනට යන්න කියලා කියනවා. එතනදී ජේකබ් කියනවා ඒ දෙන්නගෙන් පලිගන්න එක මගේ අරමුණ නෙවෙයි. දැනටමත් මගේ දුවගේ ජීවිතය අවසාන වෙලා ඉවරයි. ඔයාගේ ජීවිතෙත් අහිමි වෙනවා දකින්න මං කැමති නෑ. ඒකයි මම ඔයාව බේරගන්නේ කියලා කියනවා. මැක්ට වෙඩි වැදිලා තියෙන්නේ. ඒක නිසා මේ හිම අතරින් එයාලට වැඩි දුරක් යන්න බෑ. අනිවාර්යෙන් ඒ දෙන්නව පොලිසියෙන් අල්ලගයි. අපි දෙන්න ඉක්මනට හොස්පිටල් එකට ගිහින් බෙහෙත් දාගමු කියලා ඩේසිව අඬගහගෙන ඔහු එතනින් යනවා. සිල්වියා මැක්ව ඇදගෙන අර හිම අතරින් නොපෙනී යනවා. ඊළඟට පෙන්නන්නේ හොස්පිටල් එකක්. ඉන්ස්පෙක්ටර් එනවා ජේකබ්ව හම්බෙන්න. ජේකබ්ව හම්බලා කියනවා බොහොම ස්තුතියි. ඔයා නැත්තම් මේ කේස් එක අපිට කවදාවත් ඉවර කරන්න වෙන්නේ නැහැ. ඔයා අපිට ලොකු උදව්වක් කළේ කියලා කියනවා. ඉන්ස්පෙක්ටර් කියනවා අපි රපට්ගේ සියලුම දේ පරීක්ෂා කළා. මේ පරීක්ෂණවලදී අපිට දැනගන්න ලැබුණා මේ ළමයි දෙන්න රපට්ගේ ළමයි දෙන්නෙක් නෙවෙයි. රපට් මේ ළමයි දෙන්නව වෙන වෙන පළාත්වලින් හදාගන්න අරන් තියෙන්නේ කියලා. ජේකබ් කියනවා ඒ කියන්නේ ඇත්තටම ඒ දෙන්න අයියයි නංගි නෙවෙයි. ඒ දෙන්න ඉපදිලා තියෙන වෙන වෙන පළාත්වල. බැරි වෙලාවත් ඒ දෙන්න කොහේ හරි වෙන වෙනම ඉඳලා කොහේදී හරි මුණ ගැහිලා තිබ්බනම් ඒ දෙන්නගේ ආදරය සාධාරණය වෙන්න තිබ්බා. ඒ දෙන්න මේ සමාජයට හොඳ ආදරවන්තයින් දෙන්නෙක් වෙන්න තිබ්බා. අද වෙනකොට මගේ දුවත් මගෙත් එක්ක සන්තෝෂෙන් මේ ලෝකේ ඉන්න තිබ්බා. නමුත් රපට් වගේ නරුමෙක් ළමයි හදන්න දන්නේ නැතුව හදලා ඒ ළමයි දෙන්නට හොඳටම වද දීලා ඒ ළමයි දෙන්නගේ මනස විකෘති කරලා තමයි මෙච්චර හානියක් මේ සමාජයට සිදු වුනේ කියනවා. ජේකබ්ගේ දුවගේ අතේ කොටසක් නැති නිසා මේ වෙනකල් අවසන් කටයුතු කරලා තිබිලා නැහැ. දැන් දුවගේ අත හම්බ වුණාට පස්සේ දුවගේ අවසන් කටයුතු සිවල්ල ඉවර කරනවා ජේකබ්. ජේකබ් සහ බිරිඳ ඩිවෝස් වෙලා වෙන් වෙලා හිටියත් මෙතනින් එහාට ඒ දෙන්න එක් වෙලා ඉන්න තීරණය කරනවා. ඊළඟට පෙන්වන්නේ රපට්ව. රපට් හිරගෙදර ඉන්නකොට ඔහුට කෝල් එකක් එනවා. ඔහු ගිහින් අහංස කරනවා. අහංස කරපු ගමන් කතා කරන්නේ සිල්වියා. සිල්වියා අහනවා ආ තාත්තා ඔයා හොඳින් ඉන්නවද කියලා. සිල්වියා පොලිසියෙන් බේරිලා තාම නිදැල්ලේ සැරිසරනවා. මෙතනින් මේ කතාව ඉවර වෙනවා. ඉතින් කතාව හොඳයි නම් ලයික් කරන්න, තවත් කෙනෙකුට බලන්න, ෂෙයා කරන්න, හිතන ඕනම දෙයක් කමෙන්ට් කරන්න, වැඩිය හිතන්නේ නැතුව සබ්ස්ක්‍රයිබ් කරන්න, ජාත්‍යන්තර සිනමාව දන්න සිංහලෙන් විඳින්න රැඳෙන්න channel Itrix සමග. ස්තුතියි.